වීලි කලාපීය වනාන්තරයක් තමයි මේ ක්‍රියාදාම නිසා බිහිලා තියෙන්නේ. ඉතින් මෙතෙන්ට පැමිණියාම විශේෂයෙන්ම පර්යේෂණ කරන අයට ඒ වගේම උද්භිද විද්‍යාව හෝ එහෙම නැත්නම් සත්ත්ව විද්‍යාව හදාරන ශිෂ්‍ය ශිෂ්‍යාවන්ට මේ ඉතාමත් වටිනා සම්පතක්. ඇයි ඔබතුමා කසාද බැඳ නැති කියලා. No Jayant, I got married කියලා කිව්වා. මම කිව්වා where's your wife? then එයා ඒතර කිව්වා මේ ඉස්සරහින් ඉන්නේ. all trees. I got married to the trees කියලා කිව්වා. අනේ ඒ වගේ තමයි. අපි සියලු දෙනාව දන්නවා ශ්‍රී ලංකාවේ වනගහනය නැත්නම් වනාන්තර ප්‍රතිශතය අද මුළු භූමි ප්‍රමාණයෙන් 29.7යි. නමුත් මේක බ්‍රිතාන්‍ය අධිරාජ්‍ය ලංකාවේ බ්‍රිතාන්‍ය අධිරාජ්‍යයේ කොටසක් වශයෙන් තියෙන කාලේ 1880 දී 180ක් වගේ තමයි තිබුණේ. ඉතින් එන්නම අපේ වනගහනය අඩු වෙනවා. අපි දන්නවා ඒකෙන් විශාල ප්‍රශ්න තියෙනවා. මොකද අපේ ජෛව විවිධත්වය නැති වෙනවා. ඊට පස්සේ අපිට ලැබෙන පාරිසරික සේවාවන් අඩු වෙනවා. ඒ වගේම ඉතාමත්ම වැදගත් ශාක සහ සතුන් අපිට අහිමි වෙනවා. ඉතින් මම හිතන්නේ අපි කවුරුත් දන්නා තුන්දෙනින් රාජ්‍ය ප්‍රතිපත්තියත් අපි සියලු දෙනාගේම විශේෂයෙන්ම මහජනතාවගේ පරිසර හිතකාමී ජනතාවගේ ලොකුම අදහස තමයි බලාපොරොත්තු තමයි මේ වනගහනය වැඩි කරන එක. මේ වනගහනය වැඩි කරන්න ක්‍රම කීපයක් තියෙනවා. එයින් ඉතාමත්ම සාර්ථකව අනුගමනය කරන ක්‍රමයක් තමයි හුඟක් රටවල් වල ස්වභාවික ආධාරක පුනර්ජනනය කියන්නේ. නැත්නම් ආධාරක ස්වභාවික පුනර්ජනනය. මේකට ඉංග්‍රීසියෙන් කියනවා assisted natural regeneration කියලා. ඉතින් මේ ක්‍රමයේ යටතේ කරන්නේ ස්වභාවිකව හැදෙන ගහකොළ එහෙම නැත්නම් වනය නැවත ජනනය වෙන ආකාරයෙන් වෙනස් ක්‍රියාදාමයන් වලට ආධාරක වශයෙන් නැත්නම් උදව්වක් දීලා ස්වභාවික කැලයක් හැදෙන්න ඉඩ දෙනවා. ඉතින් මේ ක්‍රමේ භාවිතා කරලා හදපු හොඳම රුක් වෙනක් එහෙම නැත්නම් අපි ඉංග්‍රීසියෙන් කියනවා නම් ආබොරිටම් එකක් තියෙනවා. ජාතික මූලික අධ්‍යයන ආයතනයේ සතුව දඹුල්ල. අක්‍ර 36කින් යුතු මේ ඉඩම ඇත්තටම මුලින් අයිති වෙලා තිබුණේ බ්‍රිතාන්‍ය ජාතික කලින් නාවික නිලධාරියෙක් ඉඳලා පස්සේ වතු අධිකාරී වශයෙන් කෙනෙක් විදිහට වැඩ කරලා ඊට පස්සේ පෙරදින උද්‍යානයේ මේ ශාක සංගණන ව්‍යාපෘතියේ පරිපාලන අධ්‍යක්ෂ වශයෙන් ඉඳලා අන්තිමට මේ පරිසර හිතකාමී විදිහට මේ රුක් වෙන හදපු ෆ්‍රැන්සිස් හෝම් පොපම් එහෙම නැත්නම් සාමාන්‍යයෙන් අපි කවුරුත් දන්නා සෑම් පොපම් කියන මහත්තයා විසින් තමයි මේක පටන් ගත්තේ 1963 දී මේ ඊට මාර්ගෙන ඊට පස්සේ ටිකෙන් ටික මේ ආධාරක ස්වභාවික පුනර්ජනනය මගින් ඇති කරා මේ වනෝද්‍යානය. මෙය 1984 තමයි ජාතික මූලික අධ්‍යයන ආයතනයට තෑග්ගක් වශයෙන් දුන්නේ. ඒවකට ඔය ජාතික මූලික අධ්‍යයන ආයතනය නැත්නම් ඒ කාලේ කිව්වේ මූලික අධ්‍යයන ආයතනය කියලා IFS කියලා කිව්වා Institute of Fundamental Studies කියලා කිව්ව ආයතනයේ. ඒ කාලේ අධ්‍යක්ෂයෙක් වශයෙන් මේ ආයතනයේ අධ්‍යක්ෂ වශයෙන් හිටියේ තාමත්ම කීර්තිමත් සුපතල ලෝක ප්‍රකට විද්‍යාඥයෙකු මහාචාර්ය සිරිල් පොන්නම්පෙරුම මහත්තයා. ඉතින් සෑම් පොපම් මහත්තයා මේ රුක් වෙන නැත්නම් මේ ආබොරිටම් එක මහාචාර්ය සිරිල් පොන්නම්පෙරුම මහත්තයාට 1984 දී පරිත්‍යාග කළා. ඊට පස්සේ ඇත්තටම එතුමා පරිත්‍යාග කරේ අක්කර 7මාරක භූමියක්. ඊට පස්සේ ඒ වසරේදීම මහාචාර්ය පොන්නම්පෙරුම මහත්තයා තව අක්කර 27ක් මේකට එකතු කරලා අක්කර 36 විතර භූමි ප්‍රමාණයක් තමයි සමන්විත වෙන මේ රුක් වෙන. ඉතින් මේ උයනේ බාරකාරයා විදිහට එහෙම නැත්නම් මේක බලක් හදාගෙන සෑහෙන ලොකු කාර්යභාර කරපු කෙනෙක් තමයි ජයන්ත අමරසිංහ මහත්තයා. ජයන්ත අමරසිංහ මහත්තයා මම හිතන්නේ මේ උද්‍යානයට පැමිණි හැමදේම වඳිනවා. ඉතාමත්ම සුහදව ඔබට උදව් කරනවා. ඒ වගේම උද්‍යානය ගැන ඉතාමත්ම නැත්නම් මේ රුක් වෙන ගැන ඉතාමත්ම උනන්දුවකින් කැක්කුමකින් මේ ආයතනයේ
බලා කියාගෙන නැත්නම් මේකේ සීලම කටයුතු කරපු මහත්තයා. එතුමාත් 1994 ඉඳලම පොපම් මහතාගේ මාර්ගයෙන් මේ උද්‍යානයේ නැත්නම් මේ රුක් වෙනට පැමිණලා ජාතික මූලික අධ්‍යයන ආයතනයේ දැන් නඩත්තු කරන අවස්ථාවේදීත් එතුමාගේ සහාය අපි ලබනවා. මේ වෘක්ෂ උද්‍යානයේ ආරම්භය මෙතනයි කියලා කියන්න පුළුවන්. මෙතන තමයි බ්‍රිතාන්‍ය ජාතික සෑම් පොපම් මහත්මයා ඉස්සෙල්ලාම ඇවිල්ලා මෙතන මැටි ගෙදරක් හැදුවා. මේ මැටි ගෙදර තමයි මේ පිටිපස්සෙන් පේන්නේ. ඉතින් එයා 1945 විතර කියන්නේ දෙවන ලෝක යුද්ධ සමය තමයි ලංකාවට පැමිණියේ. නමුත් මෙහාට ආවේ 1963. ඇවිල්ලා මෙයා අක්කර භාගයේ ඉඩමක් ගත්තා. ඒ කෑල්ල තමයි මේ තියෙන්නේ. අක්කර භාගයේ කෑල්ල අරගෙන මේකේ අඹ ඉන්දුවා. මේ අඹ ගස් මම පිටිපස්සෙන් පේන්නේ. ඊට පස්සේ අඹ ගස් යට තමයි එයා දැක්කේ මේ වීරපළුවරම ඉබේ පැලවෙලා තියෙනවා. එයාගේ සිස්ටම් එකක් තිබුණේ ඉස්සෙල්ලාම එයාට සිස්ටම් එකක් තිබුණේ නැහැ. පස්සේ මේ අඹ ගස් යට වීරපළු එහෙම මේ දැකලා මෙයා කරපු දේ ඒ පැල ආරක්ෂා කරා. ආරක්ෂා කරලා මේ අක්කර 7මාර දක්වා මේ ඉඩම් කරපු දේ ගත්තා මේ විදේශී ඒ කියන්නේ මෙහි කට්ටියගේ. අක්කර භාගයේ අක්කර එහෙම අරගෙන තමයි මේක හැදුවේ. මේකේ සම්පූර්ණ මේකේ විශේෂත්වය මේකේ අපි පැල මිස පොපම් පැල ඉන්දුවේ නැහැ. ඔක්කොම ඉබේ වැවෙන්නේ නැහැ. ඒක තමයි මේ ආබරේටම් එකේ තියෙන විශේෂත්වය. මම දැන් ලෝකේ තියෙන ආබරේටම්ස් වලින් මම දැන් මේක තමයි පළවෙනි එක පැල ඉඳන් නැතුව කරපු මේ ආබරේටම්. ඉතින් 1963 ඉඳලා මේ ගෙදර තමයි අවුරුදු 10ක් හිටියේ. පස්සේ තමයි එහාගේ අර වෙන ගෙයකට ගියේ ජෙෆ්රි බාව ආකිටෙක්ට් හදපු ගෙයකට ගියේ පස්සේ 1973. ඒතර මෙයා ඇත්තටම කියනවා මෙයා මේ ශාක පිළිබඳ විද්‍යාඥයෙක් නෙවෙයි. නමුත් එයා ඇත්තටම පොඩි කාලේ ඉඳලා ඒ ගස් කොළන් වලට ආස පුද්ගලයෙක්. ඒක නිසා තමයි මෙයා මේ වගේ දෙයක් එයා කරන්න පළවෙනි හේතුව. මේ බෝගහ හරි සුවේසී ස්ථානයක් ඉතාම වැදගත් තැනක්. මොකද මේක මිස්ටර් අපේ ඔය සෑම් පොපම් මහත්තයා ලංකාවේ ඉන්නකොට මේ වියලි කලාපයේ මේක ඩ්‍රයිසෝ මේ වියලි ප්‍රදේශයක් නේ මේක. ඉතින් මේ ඒ කාලෙදී වැස්ස නැතුණාම මෙයා මෙතනට කට්ටිය එක්ක නැවිලා වැඩ කරන අපේ සේවක මහතුන් එක්ක නැවිලා මෙතන එයා කිරිබත්තු වෙලා කළා මේ පිරිත් එහෙම කියලා ගොක්කල වලින් මේවා කරලා ඉවරලා පහන් පත්තු කරලා උත්සවයක් කරනවා. උත්සවයක් කරලා මේ දැන්ටමත් මේ පැත්තේ මේ කට්ටිය පිළිගන්නවා මේ වෙල සුමානයක් දැක්ක තියන්න ඉස්සෙල්ලා හොඳට වැස්ස වහිනවා. ඒක තමයි මේකේ විශේෂත්වය. දැන් මේක දැන් අපි මේ විදිහට ලස්සනට මේ නඩත්තු කරනවා. දැන් ගම්මුත් ඇවිල්ලා බාරහාර වෙනවා මේ ගහට. මෙම වෘක්ෂෝද්‍යානයේ වැදගත්කම් දෙකක් තියෙනවා. එකක් තමයි වියලි කලාපයේ ශාක රැක ගැනීම. දෙවෙනි කාරණය තමයි බෙහෙත් ශාක රැක ගැනීම. ඒක තමයි දෙවෙනි කාරණය. තව එකක් අනිත් එක බැලුවොත් එහෙම කියන්න පුළුවන් ලී සඳහා පාවිච්චි කරන කියන්නේ ටිම්බර් ස්පීසීස්. ඒවත් අපි ගාව තියෙනවා ආරක්ෂකලා. මොකද මේ ඉස්සරහ මගේ ඉස්සරහම තියෙන සැලේ තමයි වෙල්ලංගිරි කියලා. ඒ වගේ වෙල්ලංගිරි ශාක දැන් කැලේ නැත්. මොකද කැලෑ එළි වෙලා මේ සම්පූර්ණයෙන් විනාශ වෙලා තියෙන නිසා ඒ වෙල්ලංගිරිනි ශාකය නැහැ. අංකෙන්ද කියන ශාකය හොයාගන්න නැහැ. අංකෙන්ද කියන ශාකය නැතුව කිසිම බෙහෙතක් නැහැ කැඩුම් බිඳින් වලට. ඒක තමයි අංකෙන්ද ගහ නැතුව කිසි බෙහෙතක් නැහැ. එහෙනම් දව ශාක බැලුවොත් එහෙම දව ශාක වලින් කියන්න පුළුවන් පානක්කා. දැන් ලොකු බුරුත ගස් අපි ගාව තියෙනවා. වීර පළු ඔක්කොම අපි ගාව තියෙනවා. ඒ ශාක මං හිතන්නේ දැන් හුඟක් වගේ කැලෙනුත් අයින් වෙලා තියෙනවා. එද අපි ගාව කරුවල විශේෂ කරුවල වර්ග කීපයක් අපි ගාව තියෙනවා. අවුරුදු 400 වටන කරුවල ගහක් අපි ගාව තියෙනවා. ඒක තමයි මං හිතන්නේ මේ උද්‍යානයේ තියෙන වටිනාකම. ඉතින් මේ උද්‍යානයේ තියෙන වැදගත්ම දේ තමයි
මෙය නාගරික පරිසරයක තියෙන තැනක්. දඹුල්ල නගරයේ ඉඳලා ඉතාමත්ම සුළු දුරකින් තියෙන්නේ. අපි දන්නවා ශ්‍රී ලංකාවේ ශාක සන්තතිය නැත්නම් ලංකාවේ ශාක විවිධත්වය බැලුවොතින් විශේෂයෙන්ම පරිසර පද්ධති විවිධත්වය බැලුවොතින් ඉතාමත් සුවිශේෂී. පරිසර පද්ධති වලින් බැලුවොතින් අපි දන්නවා වනාන්තර පද්ධති තියෙනවා. ඊට පස්සේ වෙනත් තන පිට්ටනිය එහෙම නැත්නම් වෙනත් කඩුලාන ශාක විවිධ පරිසර පද්ධති තියෙනවා. ඒකේ සුවිශේෂී පද්ධතියක් තමයි tropical dry evergreen forest එහෙම නැත්නම් නිවර්තන සදාහරිත වියලි වනාන්තර. ඉතින් මේ වනාන්තරයක් තමයි මේ මෙතනින් හුඟක් වෙලාටත් පිළිබිඹු වෙන්නේ. ඉතින් කෙනෙකුට ඉතාමත්ම ඉක්මනට පාර ආයිනේ තියෙන පහසුවෙන් අධ්‍යයනය කරන්න පුළුවන් හොඳ වියලි කලාපීය වනාන්තරයක් තමයි මේ ක්‍රියාදාම නිසා බිහිලා තියෙන්නේ. ඉතින් මෙතෙන්ට පැමිණියාම විශේෂයෙන්ම පර්යේෂණ කරන අයට ඒ වගේම උද්භිද විද්‍යාව හෝ නැත්නම් සත්ත්ව විද්‍යාව හදාරන ශිෂ්‍ය ශිෂ්‍යාවන්ට මේ ඉතාමත් වටිනා සම්පතක්. අපි මේකේ ඉන්න සත්තු විශේෂ ගැන කතා කරොත් එහෙම දැන් මම හිතා ඔයගොල්ලෝ එනකොටත් දැක්කින් නැති මෝරෑනක් ඉන්නවා මේක ඇතුලේ. මීමින්නෝ ඉන්නවා. ඒතර මුණහපුළු ඉන්නවා. කැබැල්ලෑවෝ ඉන්නවා. එතකොට අනික් සාමාන්‍ය ක්ෂීරපායි සත්තු විශේෂ ගොඩක් ඉන්නවා. ඒ වගේම අපිට මේකටම මේකට ආවෙන්නේ කියලා මම හිතන්නේ අපිට ඉන්නවා මේ බොරුලේ වවුලා කියලා. ෆෝල්ස් වැම්පයර්. ඒක අපේ ඉන්නවා 7 දෙනෙක් ඉන්නවා. ඒ 7 දෙනා දැන් සෑහන කාලෙක ඉඳලා ඉන්නවා. ඊළඟට අපි ඉන්න වවුල් විශේෂයක් හෝෂූ බැට් කියලා. ඒගොල්ලෝ නම් ගොඩක් ඉන්නවා. තව අපිට වවුල් තව ඉතාම කුඩාම වවුල් වර්ගයක් හිටියා. දැන් හැබැයි ඒගොල්ලෝ නැතුව ගියා. වලි කුකුල්ලෝ තමයි අපේ ලොකුම මේ එකක්. වලි කුකුළු කරන්නේ අපි උදේටයි හවසට කෑම දානවා. මොකද හේතුව මේක වටවෙලා තියෙන මේ ආබරේට් එක වටවෙලා තියෙන අයිලන්ඩ් එකක් වගේ. මොකද වටේටම හෝටල් මිනිස්සු ඉන්නවා. එහෙම නැත්නම් වගා ව්‍යාපාර තියෙනවා. මේක හරියට මේ දූපතක් වගේ. ඉතින් මේක ඇතුලේ ෂේම භූමියක් වෙලා තියෙන වලි කුකුලන්. නැත්තම් එළියට ගියොත් මිනිස්සු මරනවා. ඒ වගේම කුරුළු විශේෂ අපි දැනට අඳුරගෙන තියෙන 83ක් වර්ග අඳුරලා තියෙනවා. සමනල වර්ග 78ක් අපි අඳුරගෙන තියෙනවා. ශාක විශේෂ අඳුරගෙන 360 ගාණක් මේ දැනට අපේ වත්තේ අපි ආරක්ෂා කරලා තියෙනවා. මේ අපේ ඇත්තටම කියනවා මිස්ටර් පොපම් ඉන්න කාලේ අපි ආරක්ෂා කරේ මේ ගස්කොළන් විතරයි. නමුත් අපි දැන් කරන දේ සත්තු විශේෂ හිතන් රැක ගැනීම සඳහා කටයුතු කරනවා. පොපම් ආබරේටම් කියන එක හරි විශේෂ ස්ථානයක්. විශේෂ ස්ථානයක් කියලා කියන්නේ මේක ඇත්තටම කිව්වොත් එහෙම මිස්ටර් පොපම්ගේ පළවෙනිම එක තිබුණේ මතු පරම්පරාව සඳහා ගස්කොළන් රැක ගැනීම. මතු පරම්පරාව වෙනුවෙන්. එතකොට මේකේ එයාට ඕන කරලා තිබ්බා මේ ලංකාවේ ඉන්න ශිෂ්‍යයෝ ඇවිල්ලා මෙහි ඇවිල්ලා රිසර්ච් කරන්න. ඉතින් ඒකට ඇත්තටම කියන මේ ස්ථානේ අපි ගාව තියෙන ඔඩිටෝරියම් එකක් තියෙනවා. පාවිච්චි කරන්න පුළුවන්. අපි ගාව කාමර තියෙනවා. වැඩි නෙවෙයි කාමර දෙකක් විතර තියෙන ඉස්කෝලවලට. දැන් අපි විශ්වවිද්‍යාලවල එහෙම නැත්නම් ස්කෝලවල ප්‍රෝග්‍රෑම්ස් අපි කරනවා. ඒ වගේම ඒ විතරක් නෙවෙයි අපි ප්‍රෝග්‍රෑම් කරනවා මේ පෙර පාසල් වලට පවා. ඒ පෙර පාසල් කට්ටියටත් ඇවිල්ලා මේකේ කරන්න පුළුවන් අපි කරලා තියෙනවා. ඒතකොට මේකේ විශේෂ මම අර ඉස්සෙල්ලා කිව්වාගේ කුරුළු බලන්න යනකොට කුරුළු බලන්න පුළුවන් ඕන තරම් කුරුළු ඉන්නවා. දැන් ඔයාලට ඇහෙන්නේ නැති මේ සද්ද ඇහෙනවා ග්‍රේ හෝන් බිල්ස් වගේ. එතකොට පැරට්ස් වගේ ඔක්කොම සත්තු මෙහි සද්ද ඇහෙන මේ වෙලාවේ. ඉතින් ඒ වගේම තමයි සර්පයෝ. මේකේ සර්පයෝ ඉන්න මම ඊයේ පෙරේද දැක්කා තඩි පොළඟෙක් හිටියා. හැබැයි මේ මිනිසුන්ට අපි අවුරුදු 25ක් මම මේක වැඩලන්ට සේවයේ 26ක්. අද වෙනතුරු මට හැබැයි අපිට කිසිම කරදරයක් වුණේ නැහැ. පොළොංගු ඉන්නවා, නයි ඉන්නවා, මාපිල්ලු ඉන්නවා, කුණකටු ඉන්නවා. මේ ඔක්කොම සත්තු ඉන්නවා. අපේ මටවත් මෙහි ආපු කෙනෙකුටවත් එහෙම නැත්නම් වැඩ කරන කෙනෙකුටවත් අද වෙනතුරු ආපදාවක් සිදු වෙලා නැහැ මේ සත්තු හිටියට. ඉතින් ඒක ගැන පරිශන කරන කට්ටියත් එනවා මෙහාට. ඒතර වවුල්ලු ගැන පරිශන කරන කට්ටිය එනවා. එතකොට ස්පයිඩර්ස්ලා ගැන පරිශන කට්ටිය එනවා. මකුළුවන් ගැන. ඉතින් ඒ වගේ මේක පරිශන සඳහා ඊටාම වටිනා ස්ථානයක්. මම 93 අක්වයින සැකලට් ඩිප්ලෝමා කරා. ඒකෙදී ඇත්තටම අවසානයේදී අපි යම්කිසි විෂයක් සම්බන්ධයෙන් අපේ තීසිස් එකක් අපි බාර දෙන්න ඕනේ අපේ ඩිප්ලෝමා කම්ප්ලීට් කරන්න. ඒකෙදී ඇත්තටම මට මේ ආබරේටම් එකට සම්බන්ධ වෙන්න මට අවස්ථාව ලැබුණා. ඉතින් මට හරිම ආසයි මම ගහකොළ සහ සම්බන්ධයෙන්. ඉතින් මට ප්‍රධාන වශයෙන් මට අවශ්‍ය වුණේ මට සමනලුන් ගැන
පරීක්ෂණයක් කරන්න. මම අවුරුදු 2ක කාලයක් විතර ඇත්තටම මේ ආබරේටම් එක තුල රැඳිලා හිටියා මිස්ටර් පොපොම් සමග. රැඳිලා ඉඳලා මම සමලුණු විශේෂ 65ක් මගේ මතක හැටියට මම ඒ කාලේ මම අඳුනාගත්තා. අඳුනාගෙන මම රිපෝට් එකක් මම දුන්නා මගේ ඩිප්ලෝමා එක සම්බන්ධයෙන්. ඇත්තටම ඒකෙන් මගේ ඩිප්ලෝමා එක මම දෙවෙනි සමාර්ථයකින් මම සමත් වුණා. ඒ වගේ මේ පොපොම් මිස්ටර් පොපොමුත් මේ වෙනකොටත් ආබරේටම් එකට සමලුණු ගැන කවුරුත් අඳුනගෙන තිබුණේ සමලුණු විශේෂ කීයක් ඉන්නවා සමලුණු විශේෂ වර්ග මොනවද අඳුනගෙන තිබුණේ නැහැ. ඉතින් පළවෙනි රිපෝට් එක සමලුණු සම්බන්ධයෙන් කරේ මම තමයි මේ ආබරේටම් එකේ. ඒතර මටත් හරි සතුටක්. මේ ව්‍යාකෘතිය එහෙම නැත්නම් මෙම ප්‍රොජෙක්ට් එක හදන්න මේ එයා මිස්ටර් පොපොම් යූස් කරා යාගේ මෙතඩ් එකක්. ඒකට කියන්නේ පොපොම් මෙතඩ් කියලා. දැන් ඒකට කියනවා ANR කියලා. Assisted Natural Regeneration කියලා. right? මේ තමයි ඇත්තම මේක මම මේ හදලා තියෙන්නේ මම මේව කරේ එම ක්‍රමය පායගොයකව මිනිසුන්ට පෙන්වන්න. එයා කැලෑ සුද්ධ කරනකොට වරදිලාවක් දැක්කොත් එහෙම ඕන පැලයක් වීර පළු අරම පැලයක් එයා මොකද කරන්නේ? එයා ගහනවා මේ වගේ පෙග් එකක්. මේ වගේ කූණ්‍යක් ගහනවා. ගහලා ඒ පැලේ ඊළඟ සැරේ විසිකෙති ගහනකොට එහෙම නැත්නම් ඉස්සරහට විසිකෙති ගහනකොට බේරෙන්න ඕන තමයි ඒක කරන්නේ. දැන් මේක විශේෂයෙන්ම මේක විශේෂිත බෙහෙත් ශාකයක්. මේක බින්කොහොඹ මේක හරිම ඊටාම දුර්ලභ ශාකයක්. දැන් මේක මල් පේනවා ඇති ඔයගොල්ලන්ට පේනවා ඇති මල් මේක කරන දේ අපේ මේ ආබරේටම් එක තුල මේක දැන් ලස්සනට ව්‍යාප්ත වෙගෙන යනවා ඉස්සරහට. විශේෂයෙන් මෙතන තියෙනවා මේ පැල තවාන්නේ විශේෂත්වයක් තියෙනවා මේකේ අපි ගාව නැහැ මේ මල් පැල නැහැ. අපි ගාව තියෙන ඔක්කොම කැලෑ පැල. එහෙම නැත්නම් බෙහෙත් ශාක සමග දැව ශාක එතකොට පඳුරු ශාක ඒ වගේ ඔක්කොම විශේෂ හුඟක් වගේ තියෙන්නේ මේ බෙහෙත් වර්ග තමයි තියෙන්නේ. අපේ කැම්ප් සයිට් එක මේකේ අපි හදලා තියෙනවා ටෙන්ට් ගහගෙන පාසල් ශිෂ්‍යයන්ට එහෙම නැත්නම් විශ්වවිද්‍යාල ශිෂ්‍යුන්ට ඇවිල්ලා මේකේ ඒගොල්ලෝ රිසර්ච් කරන් දවස් ගණන් ඉන්න පුළුවන්. ඉතින් මේකේ හිටියා මාසයක් ෆැල්මත් යුනිවර්සිටි ස්ටුඩන්ට්ස්ලා. ඒගොල්ලෝ රිසර්ච් එකක් කරා මේ අපේ ලෝරිස්ලා ගැනයි අපේ උන්ගේ බිහේවියර්ස් ගැන දවල් කොහෙද ඉන්නේ එහෙම කියලා හොයන්න. මේකේ මාසයක් ඒගොල්ලෝ හිටියා. මේක ඉතින් අපි දැන් උනත් ඕන මේ විශ්වවිද්‍යාල ශිෂ්‍යුන්ට එතකොට ඇවිල්ලා ඉන්න කට්ටියට අපි ගාව ටෙන්ට්ස් තියෙනවා. ඒගොල්ලෝ මේකේ ඉන්න පුළුවන්. මේකේ තමන් කැමති රිසර්ච් එකක් කරන්න හරි එහෙම නැත්නම් ඕන දෙයකට ඇවිල්ලා ඉන්න පුළුවන්. ඇත්තටම එයා යන්න පළවෙනි හේතුව තමයි එයාගේ කවුරුත් අගය කරපු නැති එක ගැන. පස්සේ මම කරු 2019 මම කරු දේ මට හිතුණා මෙයාව බලලා ඉන්න ඕනේ. මම එංගලන්තේ බලා ගිහිල්ලා එයාගේ ඉන්න දැන් එයා ඉන්නේ එංගලන්තේ ටැඩ්වර්ත් වල කිංස්වුඩ් කෝට් කියලා එල්ඩර්ලි හෝම් එකක. දැන් එයාට හැබැයි හොඳට ඉන්නවා මේ බොහොම නිරෝගීව ඉන්නවා. වයස 97යි වයස. ඉතින් මම එයාට ඇත්තටම කියන එයාගේ කරපු සේවය ගැන මම අගය කරලා මම ආවා. ඉතින් මේ ගහ තමයි මේ ගහගේ උඩ කොටස තමයි එයාගේ ලෙටර් හෙඩ් එකට ඒ කාලේ පාවිච්චි කරලා තිබ්බේ මේ ලෝගෝ එකට මේ ගහ. ඉතින් මෙයා ඇත්තටම කියනවා ගස් කොළන් වෙනුවෙන් තමයි සෑහෙන්න එයාගේ ජීවිතේ මම එක හද්ද ඇහුවා මේ ඇයි ඔබතුමා කසාද බැඳ නැති කියලා. No Jayant, I got married කියලා කිව්වා. මම කිව්වා where's your wife? එයා ඒතර කිව්වා මේ ඉස්සරහින් all trees. I got married to trees කියලා කිව්වා. අන්න ඒ වගේ තරම් බොහොම සංවේදී පුද්ගලෙක් එයා. තව දවසක් මේ කැලේ යනකොට මගෙත් එක්ක කැලේ ඇවිදින්න යන ගමන් තව දවසක් කිව්වා Jayant, I want to live another 50 years. මම what for? එයා කිව්වා I want to treat the matured forest කියලා. ඉතින් ලංකාවේ මං හිතන්නේ දැන් කිසිම කෙනෙක් ඒ වගේ පරිත්‍යාග කරපු පුද්ගලෙක් ඉන්නවයි කියලා නිකන්. හැබැයි වැඩි හරියක් ඉන්නවා. අපේ මිස්ටර් පොප්පන්ගේ වචනයක් තමයි all talk all gas. කතා කරන මිනිස්සු මුකුත් වෙන්නේ නැහැ. අපි අගය කරන්න ඕන ඇත්තටම මේ
ලංකාවේ ශාක සන්තතිය එහෙම නැත්නම් ලංකාවේ පරිසර පද්ධතිය එහෙම නැත්නම් විශේෂයෙන් වන ආවරණය වැඩි කරන්න උදව් කරන ක්‍රම අතරින් මම කලිනුත් කිව්වා වගේ මේ ආධාරක ස්වභාවික පුනර්ජනන ක්‍රමය assisted natural regeneration කියන ක්‍රමය සාර්ථකව අත්හදා බලව තැනක් තමයි මේක. ඉතින් ජාතික මූලික අධ්‍යයන ආයතනයේ බලාපොරොත්තු වෙන මේ ක්‍රියාව වීලි කලාපයට විතරක් නෙවෙයි ලංකාවේ අනිකුත් දේශගුණ කලාප වලටත් විශේෂයෙන්ම අත්හැර දමන ලද හෝ එහෙම නැත්නම් හානියට ලක් වෙලා තියෙන පරිසර පද්ධතිය වලටත් මේ ක්‍රමයෙන් භාවිත කරලා අපේ වනාවරණය වැඩි කරන්න. මට හිතෙනවා මේක ඊටාත්ම පහසුවෙන් කරන්න පුළුවන් දෙයක්. මේකට යම් උදව් අපිට අවශ්‍ය වෙනවා තරංකාරී වෙනත් ශාක අයින් කරලා ස්වභාවික වෘක්ෂලතා දියවලට මේකට එන්න දීම. මේක වැදගත්කම තමයි අපිට අවශ්‍ය දේවල් ගිහිල්ලා තවානකින් ගෙනිහිල්ලා හිටවලා කැලෑ වගා කරනවට වඩා ස්වභාවය විසින් තෝරලා ස්වභාවයට ගැලපෙන එහෙම නැත්නම් ඒ ප්‍රදේශයට ගැලපෙන ශාක වලට එන්න දීලා ඒවා වැඩි දියුණු කරලා ඒවා මගින් ස්වභාවිකව මේ කැලෑව ඇති කිරීම තමයි වෙතින්දි වැදගත්ම. ඒතකොට ස්වභාව ධර්මයේ තමයි තෝරන්නේ පැල. මොනවද හිටවන්න ඕනේ. නැත්නම් මොනවද වැඩි දියුණු කරන්න ඕනේ. අපි ගිහිල්ලා අපිට ඕන පැලේ හිටුවොත් ඒ ඊටාත්ම ඇත්තට සාර්ථක ක්‍රමයක් නෙවෙයි. මොකද එතෙන් ප්‍රශ්න දෙකක් වෙන එකක් තමයි ජෛව විවිධත්වයට හානි වෙන මොකද එතන නොගැලපෙන ශාක දැවීම නිසා අන්තිමට තමයි එතන තියෙන ස්වභාවික විවිධත්වයට අපි ඉඩ දෙන්නේ නැති වෙන්නේ. ඒ නිසා මේක ඉතාමත්ම හොඳ ක්‍රියාදාමයක් විශේෂයෙන්ම මේ පරිසර නැත්නම් මේ වනාන්තර ප්‍රමාණය වැඩි දියුණු කරනකොට මේ ANR assisted natural regeneration නැත්නම් ආධාරක ස්වභාවික පුනර්ජනන ක්‍රියාදාමයේ ඉතාමත්ම හොඳ ක්‍රමයක්. ඒකට මේ හොඳම උදාහරණයක් තමයි මේ පොපම් රුක් කියන එහෙම නැත්නම් පොපම් ආබ්‍රිටම් කියන ආයතනය.